Hi everyone, welcome to my channel. ඉතින් අද වීඩියෝ එකෙන් පෙන්වන්න යන්නේ vision board එක කොහොමද අපි හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මගේ vision board එක fill කරන්න කලින් තියෙන විදිය. ඒක මම ඔයාලට මගේ study tips video එකෙත් ගෙනල්ලා පෙන්වුවා. Google එකේ search කරොත් එහෙම මෙන්න මේ විදිය ideas තමයි එන්නේ ඔයාලට vision board එක හදාගන්න. එක එකයි එක එක විදියට මේක කරනවා. මගේ vision board එක මම්මයි හදාගත්තේ popsicle sticks වලින්. එහෙම නැත්නම් bookshop එකකට ගියත් ඔයාලට ඒ vision board එකට ගන්න ඕන ඒ structure එක, ඒ කියන්නේ කොටු කොටු තියෙන දැල ඔයාලට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට gedara තියෙන දේවල් වලින් උනත් මේ විදිහ structure එකක් හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් vision board එකේ තියෙන්නේ අපේ goals, plans, අපි මොනවද achieve කරගන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපිට ඉස්සරහට කරන්න තියෙන දේවල්, අපි motivate වෙන දේවල්. සමහරු එක මේ විදියට තමන්ගේ ෆෝන් එකේ නෝට් එකක් දාගෙන තියාගන්නවා. ඔයා ස්ටුඩන්ට් කෙනෙක් හරි එහෙම නැත්නම් ජොබ් එකක් කරන කෙනෙක් හරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදරින් පිට හොස්ටල් එකක බෝඩ් වෙලා හරි ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම කෙනෙක්ට සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් හදලා තමන්ගේ මේසය අකුර තියාගන්න අමාරු වෙන්නේ. එහෙම අයට මේ vision board එක තමන්ගේ ෆෝන් එකේ දාගන්න පුළුවන්. ඒකත් එක්තරා විදියක සිම්පල් ඊසි ටිප් එකක්. දැන් gedara ඉන්න කෙනෙක්ට නම් මේක හදාගෙන තමට හැමතිස්සෙම පේන තැනක ඉල්ලන්න හරි එහෙම නැත්නම් තමන්ගේ මේසුට තියාගන්න හරි පුළුවන්. එහෙම මම්මගේ plan සමහර වෙලාවට මේ note එකේ type කරලා දාලා තිනුවෙන් තියෙන්නේ. මම එහෙම type කරලා දාලා තියෙන ඒවා. දැන් අද මම පෙන්නන්නේ මම කොහොමද vision board එක හදන්නේ කියලා. ඒ කියන්නේ අලුත් කරන්නේ. සාමාන්‍යයෙන් හැම මාසෙම අන්තිම දවසේ, ඒ කියන්නේ 30 හෝ 31 කියන දවස් දෙකෙන් එකක ඊළඟ මාසෙට අදාළව මගේ තියෙන plans මොනවාද, මට තව තියෙන ඩ්‍රීම්ස් මොනවාද, achieve කරගන්න තියෙන goals, මේ හැමදේම ලියලා තියාගන්නවා. ඊට පස්සේ තමයි මේ vision board එකේ ඒ ටික ඇතුළත් කරන්නේ. එහෙම කරද්දී දැන් මම නම් ගොඩක් කාලාට මගේ අතින්ම ලියපු දේවල් තමයි ගන්නෙ. ඔය තියෙන්නේ මම මුලදීම vision board එක හදන්න ගත්ත print outs. ඉතින් ඒ ටික තමයි මම තාම තියන් ඉන්නේ. සමහරු vision board එක හදනකොට මුළු අවුරුද්දෙම තමන්ගේ තියෙන plans එකතු කරලා තමයි මේක හදන්නේ. ඒක එක එක්කෙනාගේ කැමැත්ත අනුව තමයි depend වෙන්නේ. ඉතින් මම මාසෙන් මාසෙ මේක වෙනස් කරනවා. මොකද එතකොට ඒක මට visualize වෙද්දි අර ආසාව, ඒ dreams, goals achieve කරන්න තියෙන ආසාව තව වැඩි වෙනවා. ඉතින් මම ඒ නිසා මාසෙන් මාසෙ මේක වෙනස් කරනවා. ඉතින් ඔයාලට කැමති විදිහකට මේක හදාගන්න පුළුවන්. ඔය දැන් තියෙන්නේ මම අතින්ම ලියලා හදාගත්තේ ඒවා. කියන්නේ අයින් කරන පොඩි පොඩි කොළවලින්. ඕකට අලුත්ම කොළ මම ගන්නේ නැහැ. මම වැඩවලට අරගෙන අයින් කරන ඉතුරු වෙච්ච කොළවලින් තමයි ඔය පොඩි පොඩි නෝට්ස් නියලා මම මේ vision board එකට දාන්නේ. ඉතින් මේක මම කියන්න ඕනේ මේ vision board එක හදන එක ඇත්තටම ඔයාලගේ ජීවිතයට ලොකු වෙනසක් ඇති කරගන්න පුළුවන් දෙයක්. ඒ කියන්නේ මේක motivation වල පැත්තෙන් ගත්තොත් ගොඩාක් උඩ තැනක තියෙන්නේ අපිට යමක් පේන්න පේන්න අපිට ඒ ගැන තියෙන ආසාව වැඩි වෙනවා කියන එක ඔයාලට මේ vision board එක හැදුවොත් එහෙම ඒකෙන් අත්දැකීමෙන්ම හිතා ගන්න පුළුවන්. මේකට හොඳම එක්සැම්පල් එක තමයි අපේ ක්ලාස් රූම් එකේ ෂෝ කරලා තියෙන charts. ඒ කියන්නේ එක එක subject වලට මොනවා හරිම දෙයක් ගැන describe කරලා අපේ පන්තියේ වුණත් charts ගහලා තිබුණානේ. අන්න එහෙම කරන්නේ හැමතිස්සෙම මේක ළමයාට දකිද්දි එයාගේ ඔළුවට ඒක වැටෙන නිසා. ඒ විදිහම simple trick එකක් තමයි මේ vision board එකේ තියෙන්නේ. දකින්න දකින්න තමන්ට ඒ අරමුණට ඉලක්කයට යන්න තියෙන ආසාව වැඩි කිරීමක් තමයි මේ vision board එකනොත් වෙන්නේ. ඉතින් මං ආසයි මගේ vision board එකට ඒ දාන දේවල් මගේ අතින්ම ලියලා ඇඳලා ඒ විදිහට ලස්සන පාට කරලා ගන්න. එහෙම තමන්ගේ අතින්ම කරන්න බැරි නම්, කියන්නේ චිත්‍ර අඳින්න එහෙම කැමති නැත්නම් එහෙම අයත් ඉන්නවනේ. ඔයාලට පුළුවන් මේක print out එකෙම විතරක් කරන්න. ඒකට full ම vision board එක print out වලින් ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට මගේ අතින්ම ලියපු ඒවත් එක මම print out ගත්ත දෙක තුනකුත් තියෙනවා. ඉතින් ඒවත් mix කරලා තමයි මම දැන් මේ vision board එකට දාන්න හදන්නේ. දැන් ඔය කරන්නේ vision board එකට දාන්න ඕන දේවල්, ඒ කියන්නේ මගේ තියෙන dreams, goals ටික ලස්සනට notes වල ආපහු ලියනවා. ඒ කියන්නේ ඒව colorful විදියට ලියනවා. මං කියවන මෙතන තියෙන හරිම සිම්පල් ට්‍රික් එකක් කියලා. ඒ කියන්නේ මේක visualize වෙන තරමට තමයි අපේ උනන්දුව, ආසාව, ඒ කියන්නේ අපේ motivation එක වැඩි වෙන්නේ. ඔයත් තාම ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලටත් පුළුවන් මේ colorful method එක ඔයාගේ වැඩවලට use කරන්න. එතකොටත් වැඩ කරද්දි තවත් ආසාවෙන් ඔයාලට වැඩ කරන්න හිතේ. මේ තියෙන්නේ මම finally ලෑස්ති කරගත්ත දේවල් ටික මගේ vision board එකට දාන්න. ඉතින් ඔය තියෙන්නේ vision board එක. අපි බලමු මේ ටික vision board එකට දැම්මට පස්සේ කොහොම තියෙයිද කියලා. දැන් මේ ටික ඇටච් කරගන්න එපැයි. ඒකට මම යූස් කරන්නේ අපි නෝමලි යූස් කරන ට්‍රෑංගල් ක්ලිප් එක. එහෙම නැත්නම් ඔයාලට වෙන ජොය බ්ලූ කලර් ක්ලිප්ස් වගේක් තියෙනවා. ඒ ටික නම් මම ගොඩාක් කලින් ගෙන්න ගත්තේ වගේ. ඒ ටිකයි අර පොඩි ට්‍රෑංගල් ක්ලිප් එකයි දෙක මික්ස් කරලා තමයි මම ඔය නෝට්ස් ටික vision board එකට ඇටච් කරගන්නේ.
මිෂන් බෝඩ් එක ලස්සන කරගන්න ඕන දේවලුත් මම ඒ අතනින් පතර සෙලෝ ටේප් එකකින් අලවනවා. අන්තිමේට මිෂන් බෝඩ් එක හැදුවට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදියට. හරීම ලස්සනට එක පිරීලා තියෙන විදිහ තමයි මම මේ පාර හැදුවේ. මගේ කලින් වීඩියෝ එක බලමු නම් ඒකේ මිෂන් බෝඩ් එක මෙච්චර ලස්සනට තිබුණේ නැහැ. ඒ නිසා මම මේ පාර විෂන් බෝඩ් එක හදාදී ඒක ලස්සනටම හැදුවා. ඔයාලටත් පුළුවන් මේ විදිහට විෂන් බෝඩ් එක හදන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් විෂන් බෝඩ් එක ඔයාලගේ ෆෝන් එකේ නෝට් එකේ මේ විදිහට ලස්සනට හදාගන්න. ඔයාලත් මේක try කරලා බලන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එකට like එකක් comment එකක් දාන්න. channel එකත් subscribe කරන්න. thanks for watching.